වෙනද වගේම ටෙක් හකම් YouTube channel එක වෙතින් ගෙනෙන තවත් අලුත් unboxing වීඩියෝ එකකට මේ වීඩියෝ එක බලනවාව සාදරයෙන් පිළිගන්නවා. මේ වීඩියෝ එකෙන් අපි unbox කරන්න යන්නේ laptop එකක්. HP brand එකෙන් රුපියල් 1,10,000කට ආසන්න මුදලකට මිලදී ගන්න පුළුවන් budget laptop එකක්. subscribe කරලා නැත්නම් subscribe කරන්න. වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මුලින්ම මේ ලැප්ටොප් එකේ මොඩල් එක ගැන කිව්වොත් HP 15 ef1300wm කියන මොඩල් එකේ AMD Ryzen 3 processor එකක් අඩංගු වෙන ලැප්ටොප් එකක් තමයි අපි unbox කරන්න යන්නේ. සුපුරුදු HP notebooks වල box වලට සමාන box එක තමයි මේ ලැප්ටොප් එකත් අපිට ලැබෙන්නේ. දැන් අපි box එක unbox කරගමු. මුලින්ම ලැප්ටොප් එක ගොඩක්ම ආරක්ෂිතව කාඩ්බෝඩ් වන්දවනයක් ඇතුලේ බලා ගන්න පුළුවන්. මේ ලැප්ටොප් එක වට මේ මෙටැලික් ලුක් එකක් තියෙන සිල්වර් කලර් එකෙන් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ලැප්ටොප් එක පැත්තකින් තිබ්බට පස්සේ තවත් පොඩි බොක්ස් එකක 45 watts AC ඇඩැප්ටර් එකක් සහ wall adapter කේබල් එකක් බලා ගන්න පුළුවන්. ඊට අමතරව අවසාන වශයෙන් instruction manual, thank you card එක වගේ reading materials වගේ බලා ගැනීමේ හැකියාව තියෙනවා. මේ ලැප්ටොප් එකේ ඩිසයින් එක ගැන කතා කරද්දී සම්පූර්ණයෙන්ම ප්ලාස්ටික් වලින් තමයි මේ ලැප්ටොප් එක නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඒත් මෙටැලික් ලුක් එකක් අපිට මේ ලැප්ටොප් එකේ බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම කිලෝග්‍රෑම් 1.7කට ආසන්න බරක් තමයි මේ ලැප්ටොප් එක වෙන්නේ. දැන් අපි මේ ලැප්ටොප් එකේ හાર્ඩ්වෙයාර් එක ගැන කතා කරද්දී මුලින්ම ප්‍රොසෙසර් එක විදිහට AMD Ryzen 3 3250U කියන dual core processor එකක් තමයි යොදාගෙන තියෙන්නේ. ඒ වගේම 3 cores AMD Radeon graphics integrated විදිහට ලැබෙනවා. 4GB DDR4 2400 MHz speed එකේ RAM එකක් සහ 128GB M.2 SATA SSD storage එකක් බලා ගන්න පුළුවන්. 2021 දී මිලදී ගන්න ලැප්ටොප් එකක් විදිහට 4GB RAM එකක් ප්‍රමාණවත් වෙන්නේ නැහැ. ඒ නිසා මේ වගේ තව 4GB RAM stick එකක් යොදාගෙන සම්පූර්ණ RAM capacity එක 8GB විතර කරන එක ගොඩක් හොඳයි. කාලයකට ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න. ඩිස්ප්ලේ එක විදිහට අඟල් 15.6ක 1080p එහෙම නැත්නම් full HD resolution එකේ anti glare panel එකක් බලා ගන්න පුළුවන්. මේ ලැප්ටොප් එකේ inbuilt HD web camera එකක් සහ microphone එකක් බලා ගන්න පුළුවන්. ස්පීකර් එක ගැන කිව්වොත් dual එහෙම නැත්නම් stereo speaker system එකක් මේ ලැප්ටොප් එකේ අන්තර්ගත වෙනවා. ports ගැන කතා කරද්දී USB type C port එකක්, USB type A එහෙම නැත්නම් standard USB ports දෙකක්, charging port එක, HDMI port එකක්, headphone microphone combo port එකක් සහ SD card reader එකකුත් අඩංගු වෙනවා. අවසාන වශයෙන් මේ ලැප්ටොප් එකේ බැටරි එක විදිහට 3 cells 41 watts සහ lithium ion බැටරි එකක් 45 watts HP fast charging support එකත් එක්ක බලා ගන්න පුළුවන්. බ්‍රෑන්ඩ් එකෙන් කියන විදිහට 150ක් විනාඩි 45කින් charge කරන්න හැකියාව තියෙනවා. number pad එකත් එක්ක තියෙන full size keyboard එකක් මේ ලැප්ටොප් එකේ බලා ගන්න පුළුවන්. Windows 10 Home Edition එක තමයි මේ ලැප්ටොප් එකේ run වෙන්නේ. overall ගනිද්දී online education එහෙම නැත්නම් e-learning වලට official usage එකට entry level gaming වලට වගේ සාමාන්‍යයෙන් 1,10,000ක වගේ budget එකට laptop එකක් මිලදී ගන්න කෙනෙක්ට හොඳ choice එකක් වෙයි. මේ laptop එක මම මිලදී ගත්තේ Unity Plaza Notebook.lk store එකෙන්. ඔයා මේ laptop එක ඒ shop එකෙන් මිලදී ගනිද්දී complimentary gift එකක් විදිහට laptop bag එකක් සහ wired optical mouse එකක් ලබා ගන්න පුළුවන්කම තියෙනවා. අවශ්‍යයි නම් contact details සහ location එක පහළ description එකේ තියෙනවා. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් like කරන්න, තවත් කෙනෙක්ට බලන්න මේ වීඩියෝ එක share කරන්න, subscribe කරලා නැත්නම් subscribe කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. හම්බෙමු තවත් අලුත් වීඩියෝ එකකින්.